how the brain works and it's designed for the best outcome in our life. ඒ කියන්නේ අපේ ජීවිතේ හොඳම outcome එකට brain එක වැඩ කරන හැටි. ඉතින් දැන් මේක තමයි අපේ මුළු ජීවිත කාලෙටම තිබෙන I'll have to say God investment. This is what we have got in our brain. දැන් මේම මව් කුසේදීම වැඩෙන්න පටන් ගන්නවා බේබි මව් කුසේ ඉඳද්දිම. So ඒ කියන්නේ අම්මා නිදාගෙන ඉන්නකොට බබා කවදාවත් පයින් ගහන්න එහෙම නැහැ. එච්චර bonding එකක් තියෙනවා between baby and mom. So if baba පයින් ගහලා අම්මා ඇහැරුණොත් නින්දෙන් you must go consult an obstetrician. ඒ කියන්නේ the baby is not normal. Baby is under distress. එච්චර අම්මයි baby අතර bonding එකක් තියෙනවා. ඒ නිසා අපි දැන් even if the mother is working, we always say you must 3 to 4 times concentrate on the baby and sing to the baby or pray with the baby or අර පොතක් කියවනකොටත් එයාව අරමුණු කරගෙන පොත කියවන්න ඕන කියලා. එච්චර bonding එකක් මව් කුසේදීම තියෙනවා. එතකොට මව් කුසේදීම හැදෙන tracks හද තමයි මේ brain එකේ පෙන්නලා තියෙන්නේ. 7 tracks here. Then you understand that. So this is forming from mother's womb. These tracks are forming in the baby. So those 40 weeks in the mother's womb, එයාත් ලෝකෙට ලෑස්ති වෙනවා. එළියට එන්න. ඉතින් එළියට ආවම ලෝකෙ කොයි වගේද කියලා එයාට first experience එක එන්නේ මදගේ womb එකේදී. ඉතින් දැන් අපේ description එකේ මේක this is the මදගේ womb එක. මේ කවුද ඒක ඇතුළේ ඉන්නේ? බබා. පොඩි බබා. එතකොට father gives 1 cell, mother gives 1 cell. එතකොට body එක හැදෙනවා. ඒ first day එකේම first cell එකම ආයෙත් තාත්තට අම්මට ඒක නැති කරන්න බෑ. මොකද this is a unique genome. Never has it been there before. And this is the body. So when a father and mother in marriage agree, God wants to bless them. So human family තමයි ලෝකේ තියෙන වටිනාම වස්තු. ඉතින් මේක ඒ body එක හැදෙනකොට God in heaven ඒ කියන්නේ අපේ දෙව්පියා එවනම අපේ spirit එක our true person. ඉතින් ඒක එන්නේ ගොඩාක් බලාපොරොත්තු ඇතිව very gentle, very loving තැනක ඉඳලා එන්නේ. So when the little fellow comes here, a spirit එක එයාගේ බලාපොරොත්තු everything will be very good. In fact, ඉතින් අම්මයි තාත්තා everything very good කරන්න ලොකු උත්සාහයක් ගන්නවානේ. So expectation of good from very small days in the mother's womb is how a boy or girl will become brilliant. අර යහපත පිළිබඳ අපේක්ෂාව always forward movement. ඊළඟ step එක. හැමතිස්සෙම එයා හිතනවා මට upward forward step එකක් තිබෙනවා. ඉතින් milestones උත් එහෙමනේ. එන්න දියුණු වෙනවා. ඉතින් ඇත්තෙන්ම අම්මා තාත්තා අතර ප්‍රශ්නයක් නිසා හරි වෙන ලෙඩ රෝගයක් නිසා අපි කියමු අම්මා hypertension වලට බේත් ගන්න උනා කියලා. ඒ වගේ අර මොනවද මේ අමාරු තත්ත්වයක් ළමයාට දුක සහ අන්තරාව දෙන්න තත්ත්වයක් ආවොත් එයාගේ වර්ධනයත් අඩු වෙනවා, brain development අඩු වෙනවා. ඉතින් අපි medical faculty එකේ ඉන්න කාලේ ඉඳලා මේකට කියන්නේ maternal deprivation syndrome කියලා. ඒ කියන්නේ අම්මට දැනෙන අඩුව, deprivation කියන්නේ අඩුවනේ. අම්මට දැනෙන අඩුව අර කුසේ ඉන්න ගර්භාෂයේ ඉන්න බබාට දැනෙනවා. එතකොට එතකොට එළියට එනකොට එන්නේ වෙන track එකකින්. ඒ කියන්නේ මට අහිනියක් වෙයි. His expectation is of peril, danger, difficulty. ලෙඩක් හැදුනම danger difficulty නෙන්නේ. ඒකම වෙන්න පුළුවන් අම්මයි තාත්තයි අතර ගොඩක් රණ්ඩු අරව මේවා තියෙනවා නම්. So
Otherwise, the baby should be launched into the world with the best hope. That he my parents did everything for me. That's what I expectation always. Things will improve, things will be better. The digital screen ke prashne are initiation, navigation, conclusion, good reward. එහෙම තමයි අපේ මේ prefrontal cortex එක wire up වෙලා තියෙන්නේ. මෙතන මේකට කියන්නේ prefrontal cortex. ඒ කියන්නේ අපේ මේක frontal cortex, මේක temporal cortex, මේක occipital cortex. මෙතනින් තමයි අපිට පේන්නේ. දැන් රග ගහනකොට එහෙම injuries වල පිටිපස්සට වැටුනොත් එහෙම මේක මේ එතකොට assault අංගත් වෙන්න පුළුවන්. ඔව්. හැබැයි මෙතන මේ ස්කල් එක හරි thick. ඒක නිසා අපිට හිතෙන්නේ God design කරලා තියෙනවා වැටුණත් ප්‍රශ්නයක් නෙවෙන්න. මෙතන ස්කල් එක හරි thin. අර ඔස්ට්‍රේලියන් famous cricketer කෙනෙක් මැරුණේ මේ hook shot එක ගහන්නේ. මෙතන මෙතන temporal lobe එක. temporal lobe එක තමයි music, සංදර්ශනය, imagination එහෙම ගොඩක් තියෙන්නේ. ඉතින් දැන් prefrontal cortex එකේ මෙතනින් අපි හිතාමතා plan කරලා දවසේ වැඩසටහනක් අපි හදාගන්නවා. ඉස්කෝලේ time table එක sports practice වෙලාවක. මෙතනින් digital screen එක හැමතිස්සෙම stimulate කරන්නේ මෙතන. Imagination, fantasy. That is digital games, you imagine what will happen. And screen tells you what to do. අපි හිතුවට we are playing the game කියලා, game is playing us. Did you understand that? Screen starts it, we respond. හැම step එකම screen එක තමයි ඉස්සෙල්ලා අපිට කියන්නේ. අපි ඒකට respond කරනවා. Screen starts, we respond. Screen එක මේක design කළා විදිහට game එක program කළා තියෙන විදිහට අපි respond කරන්නේ. ඉතින් අපේ brilliance එක එන්නේ අපි හිතාමතා ආරම්භය, තරණය, navigation, conclusion. අපි හිතාමතා. ඉතින් පොඩි කාලේ වුණත් building blocks දුන්නාත්, mechano set එක දුන්නාත්, අර තියෙන අර පොඩි screw පිනිය දාලා mechano set කියන්නේ ඒකට erector කියලා දැන් තව brand එකක් තියෙනවා. ඒ කෑලි හිතලා හදනවා. ඒක තාත්තා එක්ක හොයලා හදනවා. Lego game කියලා. Lego වගේ. ඒක ළමයා plan කරලා කරන්න ඕන. මේක screen එක කියන එක අපි කරන්න අපි passive වෙනවා. මම ඒක පෙන්නන්නම්. So anyway, let's understand the first 7 tracks. What is this? Empathic, intuitive. එකට අපි සිංහල එකක් දැම්මොත් සම්‍යශීලී, intuitive කියන්නේ how I think about myself. Intuitive, how I think about myself. ඒක මෞකුසේදිත් එහෙමයි. ඒතර අම්මගෙන් ලැබෙන ආදරය තාත්තගේ කටහඬ ඇහෙනවා. ඒගොල්ලෝ රෙකග්නයිස් කරනවා කටහඬ වල මෞකුසිය තුලදීම. It's amazing thing. The aunt කෙනෙක් නිතර ගෙදර එනවා නම් ආන්ගේ කටහඬ ඇහිලා දැන් මෙයා එළියට ඇවිල්ලා සති 3-4 යනකොට ආන්ට ඇවිල්ලා කතා කරනකොට මෙහෙම මේ පැත්තට බලලා මේ ඒ කටහඬ අඳුරනවා. Anyway, empathic, intuitive කියන එකට අපි වචනයක් දාගන්න ඕන. අධ්‍යාත්මික තමයි empathic, how you think about yourself. මම මා ගැන හිතන විදිය මගේ සිතුවිලි විතර නෙමෙයි capability assessment එකක්. එතකොට empathic assessment එකක්. Capability assessment එකක්. How I think about myself. Then empathic relational කියන්නේ සම්‍යශීලී, මම කොහොමද අනිත් අයව තක්සේරු කරන්නේ ඒගොල්ලෝ එක්ක රිලේට් වෙන්නේ. ඒකත් අවශ්‍ය දීමනාවක්. empathic, intuitive, empathic relation. එතකොට සමහර ළමයි ඔක්කොම ඒගොල්ලෝ ඇතුලෙන් තමන් ගැන හිතනවා හොඳයි. හැබැයි ඒගොල්ලෝ එච්චර හොඳ නෑ අනිත් අය එක්ක රිලේට් වෙන්න. සමහර ළමයි ගොඩක් අනිත් අය එක්ක රිලේට් වෙනවා. ඒගොල්ලන්ට ඇතුලෙන් හිතාලා දෙයක් පිළිවෙලට කරන්න බෑ. දැන් දෙකම අපිට අවශ්‍යයි. දැන් සමහර ළමයි ඉන්නවා ගොඩක්ම empathic, intuitive වුණාම ඒගොල්ලෝ වැඩි අනිත් අය එක්ක ගැටෙන්න එහෙම කැමති නෑ. මොකද ඒගොල්ලන්ට හිතනවා inside me the world is
very good කියලා. best කියලා. ඇත්තමත් එහෙමයි. හැබැයි ඒ ළමයි ගොඩක් digital screen එකට යන්න පටන් ගන්නවා. මොකද එතකොට screen and me only නේ. You understand? So those children who will be brilliant, thinkers like Einstein, ඒගොල්ලෝ තමන්ගේ දියුණුවේ ක්‍රියාශීලී ක්‍රියාත්මක ක්‍රියේටිව් සිතුවිලි වලට යන්නේ නැතිව ඒගොල්ලෝ ස්ක්‍රීන් එකෙන් ලෝකේ හදාගන්න හදනවා. ඒක progressive step එකක් නෙමෙයි. Did you understand that? So that's why many children who come to me to the empathic learning center, they are brilliant fellows. They'll do very well in life. Only thing they have got stuck with the screen. So we must develop empathic relation also. ඒ කියන්නේ සම්‍යශීලී, you know, relating to others. Then the next track is linguistic. අපේ භාෂා හැකියාව. දැන් මිනිසාට විතරයිනේ භාෂා දීමනාව තියෙන්නේ. කිසිම සතෙකුට නැහැ. Linguistic ability determines our brilliance. ඒ කියන්නේ අපි ලියන ප්‍රමාණය, අපි කියවන ප්‍රමාණය black and white print එකකින් සහ භාෂා දෙකකින්. දැන් ගෝඩ්ගේ පුදුම ක්‍රියේෂන් එකක් තමයි පළවෙනි අවුරුදු 3ේදී we can absorb 2 languages, English and Sinhala කියමු, 2 languages by listening to parents. හැබැයි මේ ස්ක්‍රීන් එකෙන් උගන්වන්න බෑ. ස්ක්‍රීන් එකෙන් භාෂාව උගන්වන්න බෑ. ස්ක්‍රීන් එකෙන් වෙන්නේ එකම දේ ආපහු යන එක තමයි. අම්මගෙන් තාත්තගෙන් අහලා අයියගෙන් අක්කගෙන් අහලා 2 languages ඉගෙන ගන්න පුළුවන් grammar අරම ඔක්කොම එක්ක. First 3 years. So the medical recognition now is don't give the screen at all first 3 years. ඒක first 3 years වලට. ඒක මේ වයසට වෙනකොට බලපාන්නේ අපි black and white print එකෙන් කියවන තරමට තමයි අපේ මොලේ brilliant වෙන්නේ. ඊළඟට අපි ලියන තරමට. එතකොට ලියන එකක් black pen එකකින් ලිව්වොත් වැඩි හොඳයි, කමක් නැහැ. නිල් pen එකකින් උනත් කමක් නැහැ. ළමෙක් ලියන ප්‍රමාණයයි කියවන ප්‍රමාණයයි directly related to මොලේ IQ potential එකට. black color එක. black color එක වැඩි හොඳයි, මේ color එකත් හොඳයි. අනිත් එක 2 languages පාවිච්චි කරන එක. එතකොට ගෙදර කතා බහෙදි වේවා, කියවන ලෝකෙදි වේවා 2 languages පාවිච්චි කරන එක නිතරම brain brilliant වෙන වැඩක්. ඒක මම මේ කිව්වේ linguistic ability එකට. දැන් ස්ක්‍රීන් එකේ ඉන්නකොට වෙන්නේ කතා කරන එක අවම වෙනවා. ලියන එක අවම වෙනවා. එතකොට දැන් අපි පළවෙනි අවුරුදු 14 තමයි අපේ බ්‍රේන් එක පුළුවන් තරම් වැඩි කරගන්න ඕනේ. ඊළඟට අවුරුදු 12යි 14යි අතර මොලේ synaptic connections, මොලේ ශික්ෂණ පතවල, ඉගෙන ගන්න පතවල විශිෂ්ට ක්‍රියාවලියක් යනවා. ඒක පුදුම ක්‍රියාවලියක්. ඒක ඉතින් ඒක කරන්නේ ගෝඩ් වෙන්නේ නැති. අපි දැන් අවුරුදු 12ක් තුල දාවගත්ත ඒවා තියෙනවානේ. ඒ කොහොම එඩිට් වෙලා අපේ බෙස්ට් බ්‍රේන් ෆෝවර්ඩ් මූවමන්ට් එකට ඕන ටික ඔක්කොම 50%කට එඩිට් කරනවා. ඒ නිසා පුළුවන් තරම් විවිධ දේවල් අපි හිතාමතා අපි නිර්මාණශීලීව ක්‍රියේටිව්ලි කරපු දේවල් මොලේ තිබෙන්න ඕන. මොකද ඒ අලුත් දෙයක් කරන කල්හි අලුතෙන් ට්‍රැක්ස් හැදෙනවා. තේරුණාද? එකම දේ කරන කල්හි චුක් කියලා අලුතෙන් ට්‍රැක්ස් හැදෙන්නේ නැහැ. මොකද අවුරුදු 14 දී මොලේ එඩිට් කරනවා තියෙන ඔක්කොම අපිට ඕනයි කියලා මොලේට හිතන ඒවා 50%කට එඩිට් කරලා දැන් අවුරුදු 14 දී අපිව ලොන්ච් කරනවා ඊළඟ අවුරුදු 7 සඳහා. එතකොට අපි අවුරුදු 21 වෙනකොට O level කරලා A level කරලා යුනිවර්සිටි යනවා NVQ යනවා. එහෙම නැත්නම් A level වලින් පස්සේ දැන් vocational business training degrees එහෙම තියෙනවා. ඒ වලට යනවා. ඉතින් ඒ අවුරුදු 14 සිට 18 කාලය ඊටාම ප්‍රොෆෙෂනල් මැනේජ් කරන්න ඕන ළමෙක්. දැන් මේ ඒ වයසට තියෙන ලොකුම ප්‍රශ්නේ ඩිජිටල් ස්ක්‍රීන් එක. That is my specialty. All the time I am sitting with parents with this issue. So once a boy came, both parents are teachers. 9 A's O level එකේ.
A level එකේ 3 Fs. I said, this can't be to see the screen. He has been on the screen all the time. Now the fellow is very sorry, parents are very sorry. So I said, I'll do my best for Tamashay Katinani and a Shayake Pulantaran Karmukila. So linguistic is very important. I mean, Bashava. Language dekama එක වගේ දිනු කරගන්න එක තමයි හොඳ. ඒක සම්පූර්ණයෙන්ම drop වෙනවා digital screen එක නිසා. Because digital is a different language. Digital languages තියෙනවා. ඒව කරන්න ඕන අවුරුදු 24 ඉවර වෙලා. ඒ field එකේ යන අය. අවුරුදු 24 වෙනකන් you must develop your brain for full potential in any field. ඒක තේරෙනවද? You understand? ඉතින් අවුරුදු 14 දී එක එඩිට් එකක් වෙනවා. අවුරුදු 21 දී ළමයි ලෑස්ති වෙනවා වෘත්තීයමය ලෙස පුරුදු වෙන්න. එඩිට් වෙන්න. ඒක එහෙමයි මේක ගෝඩ්ගේ ඩිසයින් එකක් නේ. මේක හැම මේ ස්ක්‍රීන් එකේ ඇක්ටිවිටි එක ඒ ළමයාට තියෙන ෆුල් පොටෙන්ෂල් එක එක විදිහට අරහට මෙහෙට යනවා. Then comes logical management track. ඒ කියන්නේ initiation, navigation, successful end conclusion, good reward. ඒ track එක හැමතිස්සෙම මිනිත්තු 45ක් අපේ මොලේ වැඩ කරනවා. ඒ good reward කියන්නේ අපි ආපහු හැරලා බැලුවම I did this well, මම මේක හොඳට කරා, මේක එච්චර හොඳට උනේ නෑ. එතකොට මෙතන improve කරන්න පුළුවන්. God had made our head always to say I can improve, I can do better. එතකොට parents ලාත් කතා කරනකොට පුතාලා හරි දුවට හරි ඒ විදිහට කතා කරන්න ඕන. වැඩක් නෑ, ඔයාට ඊට පස්සේ කියන්නේ නෑ මම එහෙම බෑ. You must always work for mistake management, offering improvement. Condemnation හරියන්නේ නෑ. ඒක අර ක්‍රොස් එකේ මූල ධර්මෙත් ඒකනේ. අපිව improve කරන්න අපේ වැරදි බාරගත්ත good shepherd කෙනෙක් ඉන්නවා. එයා අපිට හැමතිස්සෙම කතා කරන්නේ it can be improved. So that voice of improvement, language of improvement, child or adult must hear. Logical management track එකයි always it tries to do things better, improve. ඉතින් මිනිත්තු 45ක් වැඩ කරනවා. ඒ වැඩ කරන්නේ dopamine. Dopamine මේ curve එක dopamine. Dopamine works for salience කියන්නේ ඉලක්කය බලා වැඩ කිරීම. ඒකට කොච්චර වෙලා යනවද? මිනිත්තු 45ක් යනවා. ඒ කියන්නේ අපි මොන හරි පාඩමක් කරගෙන යනකොට හෝ වෙන වැඩ මිනිත්තු 40 වෙනකොට අපි පොඩ්ඩක් sit back කරලා relax වෙන්න බලනවා. How did it happen කියලා හිතලා බලනවා. ඒකයි ඉස්කෝලේ period එක 40 minutes තියන්නේ. ඇයි? Sit back and check back. අවුරුදු 10ට අඩු ළමයින්ට ඇත්තම 30 minutes විතරයි concentrate කරන්න පුළුවන්. අවුරුදු 5 ඉස්කෝලේ ගිය ගමන් මිනිත්තු 20යි පුළුවන්. මිනිත්තු 20ට වඩා උගන්වන්න යන නරකයි. ටීචින් පොඩ්ඩක් hina වෙලා කතන්දර කරලා ඒ විදිහට තියාගන්න ඕන. So you work salience කියන්නේ ඉලක්කය. You can learn the English word. Salience. ඉලක්කය බලා වැඩ කිරීම. or focus කියන්නත් පුළුවන්. එතකොට serotonin වැඩ කරනවා check back, how can I improve, මේක දියුණු කරගන්නේ කොහොමද. So what does serotonin say? This can be improved, this can be improved. එතකොට ඒක satiety කියන්නේ තෘප්තිය. Satiety is a big word. That is always what will your brain say? How to improve my study. So you are looking at the section, look back and look at the section. How to improve, I understood that, I didn't understand that. එතකොට අර ශික්ෂණ කාර්යාවලියේ තියෙනවා studying and grasping. Grasping කියන එක තියෙන ග්‍රහණය කිරීම. ඊළඟට තියෙනවා ඒ section එක අනිත් sections වලට connect කරනවා. මේක අතෙන්ට connect කරනවා. ඊළඟට අපි පාඩම් කරන ගමන් සාරාංශයක් ලෙස දැනගන්නවා short notes නම් අත්‍යවශ්‍ය ඒකයි. දැන් Zoom එකේ කරත් ලියන්නම ඕන. දැන් Zoom එක ලොකු ප්‍රශ්නයක් තමයි මොකද ඒක ඉබේම ඩිජිටයිස් වෙනවානේ. ඉතින් මම කියන්නේ ස්මාර්ට් ස්ක්‍රීන් එක නැති ඩිජිටල් එකක් තමයි දෙන්න ඕනේ. ලැප්ටොප් තියෙනවානේ ස්මාර්ට් ස්ක්‍රීන් නැති. ඩෙස්ක්ටොප් තියෙනවා ස්මාර්ට් ස්ක්‍රීන් නැති. Zoom කරන්න ලේසි ස්මාර්ට්ෆෝන් එකේ හරි ටැබ් එකේ හරි iPad එකේ. ඒතකොට අර පික්සල් සාන්ද්‍රණය වැඩි. දැන් මේ මොලේ පුදුම වැඩක් තියෙනවා. අපි දැන් සන්ලයිට් වලින් පාඩම් කරොත් සන්ලයිට් වල ෆෝටෝන් විකිරණය ෆෝටෝන් ස්කැටර් එකට වචනය අපකිරණය නේද? ඒක
එක එක්තරා ගානක් තියෙන්නේ 247යි මේ සන්ලයිට් මෙහෙම වැදිලා ඇහැට වෙන ඒ ෆෝටෝන් ස්කැටර් එක. එතකොට අපේ දෘෂ්ටි විතානේ තියෙනවනේ රොඩ්ස් ඇන්ඩ් යෂ්ටි සහ කේතු කියලා සයිලස් ස්කැටර් එකක්. ඒකත් 247යි. ඉතින් දැන් මේක පික්සල් ස්ක්‍රීන් එකේ සාන්ද්‍රණය වැඩි වෙන්න මොන සාන්ද්‍රණයද? PPI. දැන් මේ ෆෝන් එකේ PPI 1000ක් විතරයි. ඉතින් මේක එක්ක මම වැඩ කරන්න ගියොත් මේ රෙටිනා එකේ ඉක්මනට රෙටිනා එක ෆයර් කරනවා බ්‍රේන් එකට. ඒක රෙටිනා එකටත් හොඳ නැහැ. ඒ නිසා ස්මාර්ට් ස්ක්‍රීන්ස් හැම එකම අවම ප්‍රමාණයෙන් තමයි වැඩ කරන්න ඕනේ. දිගට වැඩ කරන්න හොඳ ඒවා නෙමෙයි ස්මාර්ට් ස්ක්‍රීන් එක. හැබැයි අර LCD ස්ක්‍රීන් එක තියෙන ලැප්ටොප් or ඩෙස්ක්ටොප් ඒක එක්ක දිග වෙලාවක් වැඩ කරාට ප්‍රශ්නයක් නැහැ. දැන් මේක තේරෙනවා. තව එකක් තියෙනවා දැන් මම දැන් ඩිජිටල් ගේම්ස් සහ ෆාස්ට් කාටුන්ස් තමයි නරකම. දැන් සාමාන්‍ය පාඩම් කරනවා නම් Microsoft Word අරම මේවා එච්චර ප්‍රශ්නයක් නැහැ. ඉතින් මේ logical management is initiation, navigation, successful and conclusion, good reward. Good reward කියන්නේ කවුද? මටම තේරුණා I did this well. දැන් ඩිජිටල් ස්ක්‍රීන් එකේ ඉන්නකොට මේ ඩෝපැමින් අඩු වෙන්නේ නැහැ එන්න වැඩි වෙනවා. එතකොට හිතෙන්නේ අරකම කරන්න චෙක් බැක් එක නැති වෙනවා. එතකොට ළමෙක්ට ගිහිල්ලා දෙමව්පියෝ කිව්වොත් son you have been on the screen for 3 hours and what Ravi I just started. එයාට ඒ අර අවගාන චෙක් එක නැති වෙනවා. මේකට කියන්නේ default mode network. If when we are studying අපිට තේරෙනවානේ දැන් පැයක් ගියා දෙකක් ගියා තුනක් ගියා කියලා තේරෙනවානේ. ස්ක්‍රීන් එකේ ඉන්නකොට ඒ ඩිෆෝල්ට් මෝඩ් නෙට්වර්ක් එක පැටලෙනවා. චෙක් බැක් එක අර විචක්ෂණය සමාලෝචනය ආපසු බැලීම නැති වෙනවා. ඒකයි ඒක පාඩමට ඔච්චර බලපාන. ඒ විතරක් නෙමෙයි අර අපේ ස්ටඩි ප්‍රොසෙස් එකේ තියෙනවානේ අපි දැන් ස්ටඩි කරන ගම අපි grasp කරනවා. අපි කියන එක මෙහෙම හදනවානේ ඔළුවේ ඉබේම හදනවානේ. ඒක හැදෙන්නේ නැහැ. නිකන් කියවගෙන යනවා. ඒතර ඉතයි ඉක්මනින් කියවගෙන යනවා. අපේ සෙන්ස් එකක් තියෙනවානේ. මේක මම මේ ගානට කියවන්න ඕන. ඩිජිටල් ස්ක්‍රීන් එකේ හිටිය ළමයා මේ ගානට කියවන්නේ නැහැ. කියවට පස්සේ යට ඒක ග්‍රහණය වෙලා නැහැ. ඊළඟට කොලේෂන් වෙන්නේ නැහැ. කොලේෂන් කියන්නේ සාරාංශයක් හැටියට මට සබ්ජෙක්ට් එක තේරුණා. තුන කනෙක්ෂන් කියන්නේ ඒකට අදාළ අනිත් මෙතෙක් පාඩම් කරපු වලට ඒක ඉබේම මොලේ කනෙක්ට් වෙනවා. ඉතින් මේ පාඩම් කිරීම ගෝඩ්ගේ පුදුම ඩිසයින් එකක් මං හිතන්නේ. ඒක නිදි මිනිහා බ්‍රිලියන්ට් නේ. අනිත් අයට මේක කරන්න බෑනේ. එතකොට ඒක කොලේෂන් ඊළඟට රිකෝල්. එක්සෑම් එකකට හරි ඊට පස්සේ හරි රිකෝල් වෙන එක. ඊළඟට මෙමරි එකේ ඇතුල් වෙන්න එපා. ඒක වෙන්නේ රැට. ඒ නිසා හවස 6න් පස්සේ මෙලටොනින් සෙක්‍රීට් වෙනවා. මොලේ ලෑස්ති වෙන්නේ ඔක්කොම රෙකෝඩ් කරන්න. හවස 6න් පස්සේ ඩිජිටල් ස්ක්‍රීන් එක හරිම රුයින් එකක්. ඒක නම් දැන් අපි ස්කෝල වලටත් කියලා තියෙන්නේ හවස 6න් පස්සේ ටියුෂන් මාස්ටර්ස්ලා එක්කව Zoom දාන්න එපා. ඒක කවුන්ටර් ප්‍රොඩක්ටිව්. ළමයට මේ ඒ කියන්නේ දවස් 30ම කරපුවා මතක නැති වෙනවා. Did you understand that? And I always say study now අපි පාඩම් කරනවානේ ගොඩක් වෙනිකල් ෆැකල්ටි වල ඉන්නකොට don't study beyond 11 o'clock in the night. උදේ හොඳ පැයක නිින්දෙන් පස්සේ උදේ නැගිට්ටම තමයි ආයෙත් මොලේ රෙඩි ඇබ්සෝබ් කරලා රිෆ්‍රෙෂ් වෙලා තියෙන්නේ. අනිත් එක ඊට ඉස්සර දවසේ ඔක්කොම ස්ටෝර් වෙනවා මොලේ ඇතුලේ. From 6 pm onwards melatonin වැඩ කරලා මොලේ තුල යනවා එහෙන් පිටින්ම සම්පූර්ණයෙන්ම ශික්ෂණයට අදාළ ක්‍රියාදාමයක්. ඒ টয়ලට් වලවත් LED lights දාන්න එපා. මොකද LED lights වලින් blue frequency එක එනවා. LED light තිරේ වගේනේ වැඩ කරන්නේ. টয়ලට් එකට දාන්න එපා. ළමයා පාඩම් කරන තැනත් LED light තියන්න එපා. දැන් වහලට හයි කරලා නම් තියෙන්නේ CFL warm එකක් දාගන්න ඕන. CFL ලැබෙන්නේ නේ. එහෙම නැත්නම් ඉතින් ඩෙස්ක් ලැම්ප් එකකට ලැම්ප් එකකින් පාඩම් කරගෙන ඩෙස්ක් ලැම්ප් එකක් තියෙනවා. හවස 6න් පස්සේ අපේ මොලේ ට්‍රැක් එක ප්‍රේසයෙන් බේර ගන්න අවශ්‍යයි. දැන් ඊළඟට තියෙනවා දැන් මේ ට්‍රැක්ස් තුනෙන් තමයි අපි පාඩම් කරලා ඒ විදිහට යන්නේ. මේ ට්‍රැක්ස් වලින් තමයි අපි එක්සිකියුෂන් කරන්නේ. kinesthetic, acoustic, visual. දැන් මේවා
වැඩි වුණොත් ඩිජිටල් ස්ක්‍රීන් එකකින් වෙන්නේ බ්‍රේන් එක මේ පැත්තට shift වෙනවා. එතකොට අපේ බ්‍රේන් එක හිතාමතා ඉනිෂියේෂන්, නැවිගේෂන්, සක්සස්ෆුල් ඉන්ක්ලූෂන් එකට යන්න බැරි වෙනවා. පටන් අරගෙන අරකට යන්න හිතෙනවා. ඒක ඉවර වෙන්න ඉස්සෙල්ලා අරකට යන්න හිතෙනවා. දැන් තේරෙනවද? ඒකයි ස්ක්‍රීන් එක මේ කයිනිස්තටික් වැඩි වෙනවා, අකුස්ටික් වැඩි වෙනවා, විෂුවල් වැඩි වෙනවා. මේ මෙතන මම කිව්වේ ටෙම්පරල් ලෝබ් එක ගොඩාක් ඇක්ටිව් වෙනවා. ටෙම්පරල් ලෝබ් එක ගොඩාක් ඇක්ටිව් වුණාම අර හිතාමතා වැඩ කරන ප්‍රීෆ්‍රන්ටල් කෝටෙක්ස් එකකින් කරන්න බැරි වෙනවා. මේ ටික වැඩිද? No, I think he can grasp. I have never done a study so deep with a 13-year-old. I feel you can grasp. That's why I'm going on. Yeah. Normally I tell this more to the parents, but I can see he can understand. Then මේක තමයි අපේ tracks දෙක. මේ prefrontal cortex එකෙන් top down regulation. Top down කියන්නේ හිතාමතා අපිම තීරණය කළා කරන එක. Executive, විධායක, empathy කියවනද? Creative, imagination, and personal reward distinction. Yeah. So executive, empathic, reflective, creative, nirmanashili, initiation, ආරම්භය, navigation, තරණය, end conclusion, සාර්ථක නිමාව. අවසානයේ දක්වා පාඩම හරි, අවසානයේ දක්වා cricket practice හරි ඒ කරගෙන යන එක. Then reward කියන්නේ we ourselves feel well done. අපි ස්ක්‍රීන් එකට ගියාම එතන වැඩ කරන්නේ bottom up regulation. අපි නෙමෙයි පටන් ගන්න ස්ක්‍රීන් එක පටන් ගන්න. ස්ක්‍රීන් එකට අපි respond කරනවා. ස්ක්‍රීන් එකට අපි respond කරනවා. Then we move to bottom up regulation. What does that become? Dispathy is a new word. ඒක මේ scene එකටම create කරපු එක. empathy කියන්නේ මටත් හොඳයි, මගේ අනාගතයටත් හොඳයි, අනිත් අයටත් හොඳයි. dispathy කියන්නේ මට හොඳත් නැහැ, මගේ අනාගතයට හොඳත් නැහැ, කාටවත් හොඳ නැහැ. ඒක තේරෙන්නේ නැති වෙනවා. ඒකයි dispathy කියන එක no care, I don't care. So what? Who cares? අලුත් භාෂා ශෛලියක් ළමයින්ට ඇතුල් වෙනවා ඒක ආවම. Impulsive කියන්නේ අපි හිතපු නැති ඒවලට යොමු වෙනවා. You didn't mean to do it, it got done වගේ. Impulsive, ආවේගශීලී, එහෙම නැත්නම් අධිගාමික, repetitive, අපෝ එකම දේ නෙමෙයි වෙන්නේ. Reflexive, ප්‍රතික්‍රියක. What should be? We should be reflecting. Maybe reflective. Reflective කියන්නේ සිතාමතා. Reflexive කියන්නේ ප්‍රතික්‍රිය. You understand? Reflex කියන්නේ ගාලා ඒකයි reflex කියන්නේ. ඊළඟට reactive කියන්නේ ප්‍රතිවේදී වෙනවා. Come for a fight ගතියක් එනවා. අර fight, fright, flight track එක මේ වෙලා. ඉතින් ඒක ඇමිග්ඩාලා එක හරහා යන්නේ. මේකට කියන්නේ bottom up regulation. We don't want to operate like that.